අලුත් කඩේ උසාවියේ වෙඩි තියෙන අයියා කෙනෙක්ව බැඳලා. ඇයි අනෝ එයා හරි ලස්සනයි. එයාව යහමගට ගන්න ඕනි කියලා එහෙම දාලා තිබ්බේ. මෙච්චර මේ අම්මලා අස්සේ හැදෙන ගෑනු ළමයි මේ වගේ භයානක රසයකට කැමතිද කියලා. මේ ගෑනු වැලිලා තිබ්බේ එච්චරටනේ. ගෑනු කෙනෙක් වුණාම නලියන්න නැතුව ඉන්න දැනගන්න ඕනේ බං. ගෑනු කෙනෙක්ට තියෙන්න ඕනේ ඒ සංවරකම. අවශ්‍ය තැනේදී අවශ්‍ය විදියට තමන්ගේ ඉන්ද්‍රියන් සංවර කරගන්න ගෑණියෙක්ට බැරි නම් අනේ පුතේ එහෙම ගෑණියෙක් ගෙයක් ජීවිතේට හැරිලා බලන්න එපා. මේ කොහෙවත් යන දන්නේ නැති නළුවෙක්ගේ හෝ නිළියෙක්ගේ හෝ ගායකයෙක්ගේ හෝ මලකඩ කන අර අපරාධකාරයෙක්ගේ හෝ ඇඟ කියලා අනා හුනා පැටියා කියන ලැජ්ජ නැති කීයා. වීරයෙක් වෙන්න ඕනේ තැන් තියෙනවා. ඔය වගේ ඒවට කියන්නේ මෝඩ චූන් කියලා. එහෙම යහමගට ගන්න හිතාගෙන කර ගහන්න එපා. මොකද කවදා හරි ඔයාගේ දරුවගේ තාත්තනේ. මෙහෙ මූණට මූණ බලාගෙන ඉන්නේ නෑනේ කසාද බැන්දාම. ඔයාගේ දරුවගේ තාත්තා ගෙදර එනකොට ළමයා ඩෙස්ක් එක යට ඇඳ යට හැංගෙනවට ඔයා කැමතිද? මේ උදේට එකයි දවල්ට එකයි රෑට එකයි එහෙම පවුල් කන විදිහක් නෑනේ.